लैब्राडोर रिट्रीवर के लिए क्यों हम ओबे मतक एन्ने टिका कर वेगिंग हेम हे दुवन ओबे टिका करदर कारी वन ब्रीड देखा पगे हितने एक ने मुकद या पोड़ा प्लेफुल गति है वैडी लैब्राडोर के ना वर्ग ब्रीड बनने के ने आगे उपतला बनने या ब्रितान्य मट मतक विधि सेंट जॉन्स वाटर डॉग के ना ब्रीड देखें मूलिक लक्षण अरगन तमाइ में आव हदान्य मंगिताने एक तीन लक्षण तीन या एक कर वतुर तीन तेंग इन पोडक वेडिगतिया आशा गतिया सतम वोट सामान्य हदन अवशन हों कंपेनियन एनिमल के लैब्राडोरियन हों ब्रीड सामान्य लैब्राडोर्स गता मेला टीका कर कैमट टीका कपे वचने टीका कैमट हरी आशाई मेला मम खलीवस्थावलतीन गुडक्लावट सतेक्ट सुरतल सुनकेक्ट कैम दिन यागे या कोहमद यागे वयस या पपी के फैटी एक वेडन सतेक्दीन बल यागे अदाल रिक्वयर्मेंट इकट्ड तमें कैम दी युक्त नमूद मम्मी विशेष दिन लैब्राडोर्स गतिन अर प्लेफुल गति आगे तीन सिल्लकार गति येवल हिंद अपे गुडक् क्लाइंट अर सह मैं दिन अवश ओणम दया खण सतेणवदुण्डवा गुडा कट्टिय पुर्द्वेलाती विविधाकार देवल दिन है भाई मंगोब कियासीवा लैब्राडो वितरकने में मुणम ब्रीड सते किन्नवा उब सताट आदरण गुडाकट चॉकलेट इट पे गार्लिक सुदूण वगे देवल युद्धपु कैम इट पे एवकाडो किलकेनपी अलीगेट पेर वगे देवल युद्ध हदपु कैम इट पे अलते दूरियां एवगे देवल संबंध एवगे देवल हदपु कैम एवगे देवल गुडाक पिलावट बोबे सुरतलाट दिने पा मेक लैब्राडोर्स लट वितरक्ति अग्नि ऊनम सतेक् मिथेन्दी मे विशेष करे वगे संबंध देवल गुडाक पिलावट दीला अपीट कंप्लेन्स अपीट रोगी अरगिन एन्ने गुडाक पिलावट लैब्राडोर्स लट तमें मुकद हेतु ए कट्टी दिन अर ओण दे कण तीन प्रश्न हिंद अनी तम लैब्राडोर्स लट कैम दी मेदी गुडाक परिसंग बेन्नो न मुकद याला टिकाकर महत्विन कट्टी याट याला टिकाकर याला की खम्मेली गति अक्तिनो कैम कैवट पास निदागन गति अक्तिनो एक हिंद याट कैम दी मेदी याट कैम देन्नो न प्रमाणे ए हेम दयाकम ओबे वैद्यवरे अत्ते का साकच्छा करला ए प्रमाणे अनुव कैम टिक दीला अनिवार्यम याट हुंद व्यायाम करन परिसरयक हदला देन्नो न एहेम नत्तं ओबे सताट टिकाक वयसट यनकोट विविधाकार ऊ लेड रोग मतुवीमट इडक तियेनो ගොඩක් වෙලාවට ඩොග් ෂෝ එකකට ඉදිරිපත් කරනවා නම් එයාට පුරුදු කරන්න වයසක් කියනවා සාමාන්‍යයෙන් මාස 3ක් විතර වගේ යනකොට තමයි එයා පුහුණු කරන්න ගන්න ඕන. ඉතින් එහෙම පුහුණු කරද්දී ඔබ බලන්න ඕන ඔබ පුහුණු කරන්න යොදා ගන්න පුහුණු කරුවා ඒ සම්බන්ධව හොඳ දැනුවත් එක්කෙනෙක්ද කියලා. සහ ඒ සම්බන්ධව ඔහුට තියෙන එක්ස්පීරියන්ස් එක ඔහුට තියෙන පළපුරුද්ද. සාමාන්‍යයෙන් අපි behavior කියනවා लैब्राडोर के ट्रेनिंग करना पॉजिटिव माइंड सेटअप आट पनिशमेंट्स दंडवाम दीम एवगे नेतु धनात्मक विधिये देवल पत्कलता याव ट्रेन करना एक एवगे धनुमति पुहन कर व्यक्लवा अनिवार्यम ट्रेन करवाण यह सामनम यागे ये पुहनुकरण अतरतुरा अनिवार्यम ओब ओबे वैद्यवर आट आट पेन्नला आट मनोहरी प्रश्न अति विनोना पुहनुकिरी मेदी दिववीम करणमा एवगे मे आट एक्सरसाइज वगे देवल करना एवगे देवल दि मनोहरी दे अति विनवना ये संबंध देवल उबे वैद्यवर अत्यक साकच्चा करला ये अनु पुहनुवीम अनिवार्यम सिधुकरगने आयुत सामान्य मेकदि मम लैब्राडोर वर्ग म फोकस करेट वितरकिया गुडक्लावट उबे सुरतल सता असनीपे नबट पेन्वन फलविनी देतमाइ एयागितियन क्रियाशीली गति अडुविन उबे सुरतल सतागे क्रियाशीली गति विनदटवड अडुना एवगेम या उबट दक्वन प्रतिचारय टिकक् विनदटवड अडुना उबट तेरे नोने उबे सताट यम किसी
අපහසුතාවයක් තියෙනවා කිසියම් සංකූලතාවයක් තියෙනවා කියලා. ඊළඟ ප්‍රශ්නේ තමයි සාමාන්‍යයෙන් ඕනම සතෙක්ට අසනීපයක් ලැබුණොත් එයා කරන ඊළඟ දේ තමයි එයාගේ කෑම ගන්න එක ටික ටික අඩු කරගෙන යනවා. ඊට අමතරව සාමාන්‍ය විදියට එයා චෙක් කරලා බැලුවොත් එයාට මොනවා හරි අසනීපයක් තියෙනවා මොනවා හරි ආසාදනයක් ඒ වගේ දේවල් තියෙනවා නම් උණ වමණය ඒ වගේ රෝග ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය කිව් රෝග ලක්ෂණ මොනවා හරි ඔබේ සතාට පේන්න තියෙනවා නම් ඔබේ සුළුතලට පේන්න තියෙනවා නම් හොඳම දේ තමයි ඔබ අනිවාර්යයෙන්ම ඔබේ සතා වෛද්‍යවරයෙක් ළඟට අරගෙන යා යුතුමයි. එවිට වෛද්‍යවරයා අදාළ වූ ප්‍රතිකාර කරනවා. ලැබ්‍රඩෝර් රිට්‍රීවර් ගත්තාම ලැබ්‍රඩෝර් රිට්‍රීවර් වල ප්‍රධාන වශයෙන් අපි දැකලා තියෙන පාට තුනක් තියෙනවා. අපි කියනවා yellow yellow කලර් එක කියන්නේ කහ පාට උරු පාට. ඊළඟට chocolate brown කියලා කියනවා black කියලා කියනවා. එතකොට ඔය පාට තුනෙන් තමයි ගොඩක් වෙලාවට ලැබ්‍රඩෝස්ලා අපිට දකින්න පුළුවන් වෙන්නේ. සහ ඔය පාට තුනේ සම්මිශ්‍රණ විදිහට. එතකොට මෙයාලා ගත්තාම මෙයාලගේ බ්‍රීඩ් එකේ ස්පෙસિෆික් ලක්ෂණ තියෙනවා. කියන්නේ විශේෂ ලක්ෂණ තියෙනවා. අපි කියනවා මෙයාලගේ ඔළුව ගත්තාම නිකන් ඇන්ගියුලර් ෂේප් එකක් තියෙන්නේ කියලා. ටිකක් ඒක බැලුවාම තේරෙනවා ඒ ෂේප් එක. ඒ වගේම තමයි මෙයාලා ගත්තාම මෙයාගේ හොම්බ ගත්තාම ටිකක් අර මීඩියම් සයිස් කියලා කියන්නේ අපි. එහෙම තමයි එයාගේ හොම්බ වගේ තියෙන්නේ. ඒ වගේම මෙයාගේ කෝට් එක ගත්තාම ලැබ්‍රඩෝ කෙනෙක්ගේ කෝට් එක සාමාන්‍යයෙන් ටිකක් තික් කෝට් එකක් තියෙනවා. ඒ වගේම තමයි ලැබ්‍රඩෝ කෙනෙක්ගේ කන් ගත්තාම ලැබ්‍රඩෝ කෙනෙක්ගේ කියන්නේ යා ඔරිජිනල් සතෙක් නම් කියන්නේ අපි පියෝ බ්‍රෙඩ් කියලා කියනවා. ඒ වගේ කෙනෙක් නම් එයාගේ කන් දෙක දිහා ඔබ අනිවාර්යෙන් බල බැලිවි යුතුමයි. ට්‍රැන්ගුලර් ෂේප් ඉයර්ස් ඒ කියන්නේ ත්‍රිකෝණාකාර වූ කන් එයාගේ කඩා හැලෙන කන් තිබිය යුතුයි. සාමාන්‍යයෙන් අපි කියනවා මේ චීක් එක දක්වා තියෙන කන් තියෙන්න ඕන කියලා. මෙයාගේ සාමාන්‍යයෙන් ටේල් එක ගත්තාම ටේල් එකත් ස්ට්‍රේට් විදියට තියෙන්න ඕන කියලා තමයි සාමාන්‍යයෙන් පිළිගන්නේ. මේ වර්ගය ගැන විශේෂයෙන්ම කියනවා නම් අපි ගොඩක් කලාවට ලංකාවේදී ට්‍රීට් කරනකොට සත්තුන්ට බෙහෙත් කරගෙන යද්දී ලැබ්‍රඩෝස් ලගේ ටිකක් වයසට යනකොට එයාලගේ මම අර කලින්ම කිව්වා එයා අල ආහාර ගැනීම සම්බන්ධයෙන් ගත්තාම ටිකක් වැඩිපුර කෑම කනවා. ඒක හින්දා මෙයාලගේ ඔබේසිටි කියන එක කියන්නේ මහත් වීම කියන එක ගොඩක් වෙලාවට තියෙනවා. ඉතින් එහෙම වෙනකොට ඒ සත්තුන්ට වයසට යනකොට ආතරයිටිස් අස්ථි සම්බන්ධ ප්‍රශ්න ඒ වගේම heart diseases ඒ වගේ දේවල් එන්න තියෙන chance එක ගොඩාක් වැඩි. ඒ වගේම තමයි මෙයාලා ටිකක් අර වතුර තියෙන තැන්වල ඉඳීමට ගොඩක් ප්‍රිය කරන හින්දා එයාගේ තියෙන ඇඟිලි ආශ්‍රිතව අපි කියනවා digits සහ paw එක ආශ්‍රිතව තියෙන ආසාදන වගේ දේවල් එන්න ගොඩාක්ම chance එකක් තියෙනවා. ඒක හින්දා ඒ හැම දෙයක් ගැනම ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම මෙයාලා ටිකක් අර කැමැති පොඩ්ඩක් සීතලේ ඉන්න ඔබ ජීවත්වන පරිසරය ගැන ගත්තාම පාරිසරික තත්ත්වයත් ඇත්තට මේ වගේ හොඳට තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මෙයා ටිකක් ප්ලේෆුල් කෙනෙක්. ඒ වගේම ඒ ප්ලේෆුල් ගතිය හින්දා ඔබ අනිවාර්යෙන් ලැබ්‍රඩෝ කෙනෙක් හදනවා නම් එයාට අවශ්‍ය ඉඩක් තිබිය යුතුයි. එයාට එක්සර්සයිස් එකක් දෙන්න ඔබ අනිවාර්යයෙන්ම වග බලාගත යුතුයි.